மாத்தளே நகரே, அத தமிழ்நாசிலா தேசபாலன ரஷ்யமக் விதிஹட்ட மம ஹமுவன்னே மாத்தளே திஸ்ரிக்கே ஜனதாவ மீட்ட அவுருது துணக்கட்ட காலின் 2015 ஜனவரி அட்ட பெவத்தி ஜனாதிபதி சந்தேட்ட மாத்தளே நகரேட்ட பெமினி ரஷ்யமென் பசுவாய் பசுகிய அவுருது துணே மே திஸ்ரிக்கேட்ட மம அவஸ்தா கணனாவுக பெமின திவினோம் ஒபே திஸ்ரிக்கே திபின மகா ஜாதிக உத்தும் சம்பத முருகா கந்த ஜலாசய வட கட்டைத்து இக்மங்கரன் விவருத்த கரன் விதிமச் கரன் ஏவகேம மத்ரவ்ய விரோதி வட சட்டகன் பரிசர சன்ரக்ஷன வட சட்டகன் ஏவகேம் திஸ்ரிக்கே விவித சங்வர்தன காரியம் ஏ சந்தா மம பகுகே அவுருதே பெமினதி வேணும் ஏவகேம ஈட்ட பெற 1983 சிட்ட அகண்டவ பார்லிமேந்துவே அவுருது 27 சிட்டி மந்திரிவரேக் சாயமதிவரேக் விதியேட்ட விவித அமாத்தியான்சவல்ல சேவாவன் சந்தகா மென்ம தேசபாலன கட்டியு சந்தகா மம மாத்தளே ஜனதாவ சமகிதாம சமீப சம்பந்ததாவயக் மித்ரத்வயக் திவென கெனெக் மம ஜீவத்வன அல்லப்பு பொலொன்னரு திஸ்ரிக்கெட்ட யாபத மே ஐதிஹாசிக மகா பௌத்த புரவரைய வகேம ஹிந்து இஸ்லாம் கிறிஸ்தியானி ஜனதாவ விஷால வசேன் ஜீவத்வன சமாஜ சகஜீவன ஜாதிக சமகிய ஏ சகோதரத்வே திவென ஆதர்ஷமத் திஸ்ரிக்கியா அது தமிழ்நாசில் அப்படி ஹமு என்னே தவ இத்தாம கெட்டி தினகரணா அது 24 தவாஸ் அட்டாக் நமையாக்குவாடி காலேக்கிங் தமிழ்நாசில் சந்த பொருளோட கீழா பாவிச்சிக்கிறன சந்தைய பிரி வந்தவ கதாகிறான் மெய பலாத்பாலன மெத்தி வரணே கமே சந்தே நாகரிக மெத்திவரணே நகரே சங்வர்தனே கரண மெத்திவரணே அப்படி மே மெத்திவரண வியாபார ஆரம்பக்கலே கமஹதன நகரே ஹதன மெத்திவரணையா வியாபாரையாக விதியன் அப்படி மெத்திவரண வியாபார செலசும் கலே ஏ விதியட ஜாதிக செலசும் நிவை பிராதேசிய சலசும் நகர சலசும் கிராமிய சலசும் ஏ விதியட்டுமே மெத்திவரணே பட்டங்கத்விட்டு அப்பே தேசபாலன பிரதிவாதி அப்ப சமக மே பிரஜாந்திரவாதி சமாஜே துல மெத்திவரணேதி கெட்டின வாதவிவாதகரன் சாதாரண சகா யுக்தி சாகத மெத்திவரணையாக சந்தகா கெப்பவி சிட்டின பிரதிவாதி பெரிஸ் அப்பிவ எதகன யன் உற்சாகரணவா கமே சந்தேங்கிஹா ரட்டே சந்தையாக் சந்தா மகாத்தமே ரட்டே சந்தையாக் கீழகியன் மாமித்திர ஹிட்டப்பு ஜனாதிபதி மஹிந்த ராஜபக்ஷ மைத்துமா சஹ உகே ஜிஎல் பீரிஸ் மகதாகே அழுத்த ஹதாகத்த பக்ஷே ஏகுள்ள ரட்டபுரா கீக்கியானவா பிப்ரவரி 10 தின சந்தைய ஆண்டு விரோதி சந்தையாக் விதிர தென்னாய்க்கு ரணில் விக்ரமசிங்க எக்ஸாதி பாக்ஷே நாயகத்துவமாக ஆகணையானவா ஜாதிக ஆர்த்திக சக்தி மக்கரன் கமஹதன மெத்திவரணையாக் விதிட்டு ஏகட சந்தை தென்னாய்க்கு மே திக்கம செலகில்லட்ட அரகேன அப்பி அப்பே வெடையகேன தப்பி கதாகிறான்
මේ ඡන්දය අපි ඉල්ලන්නේ තමුන්නාංශලගෙන් මේ රටේ සමස්ත ජනතාවගෙන් ගම හදන නගරය හදන ඡන්දයක් විදියට සලකලා දේශපාලන ප්‍රතිවාදීන් මේ මෙතිවරණයට මුහුණ දෙනවා නම් අපි ඒ විදිහට මුහුණ දෙමු නමුත් ඊට එහා ජාතික දේශපාලනේ තීන්දුව తీරන ගන්න මෙතිවරණයක් විදියට කතා කරනවා නම් අපි ඒකටත් උත්තර දීලා අපි අපේ අරමුණ ඉෂ්ට කරගමු කියලායි මගේ මිත්‍ර මහින්ද රාජපක්ෂ මහත්තුමා ඊයේ පෙරේදා කියනවා රැස්වීම වල මේ ජනාධිපතිට බෑනේ මේ රටේ කුණුගොඩවල් ටිකවත් ඉවර කරන්න ඉවත් කරගන්න බෑනේ කියලා කියනවා ජනාධිපති ඉන්නේ කුණුගොඩවල් අයින් කරන්න නෙවෙයි අපේ හාමුදුරුවනේ හැබැයි මට කලින් හිටපු ලොකු මහත්තයා කුණුගොඩවල් වලටත් අත තියපු බව මම දන්නවා ඒ කාලේ කොළොන්නාවේ කුණු කන්ද කොළොන්නාව ජනතාව කිව්වා මෙහාට කුණු දාන්න එපා කියලා හරියට අර රතුපස්වල වැලිවේරියේ වතුර ඉල්ලලා හඬපු ජනතාවට වෙඩි තිබ්බා වගේ වෙඩි තියලා මැරුවා වගේ කටුනායක සටන් බිමට බැහැපු අයිතිවාසිකම් ඉල්ලපු කම්කරුවන්ට වෙඩි තියලා මැරුවා වගේ කොළොන්නාවේ නගරයේ ජනතාවත් මෙහාට කුණු ගේන්න එපා කියනකොට රාජපක්ෂ ආණ්ඩුව තමයි ඒ ජනතාවට තුවක්කුව අල්ලලා කුණු කන්ද අහස උසට ගහලා මහා කුණු කන්දක් පෙරනතෙක් ගොඩ ගහලා අහිංසක ජීවිත ගණනාවක් විනාශ කෙරුවේ කියලා මම මහින්ද රාජපක්ෂ මහත්තයාට මතක් කරලා දෙන්නට ඕනේ කුණු කඳු හුඟක් තිබුණා මං ජනාධිපති වෙනකොට කොළොන්නාවේ කුණු කන්ද විතරක් නෙවෙයි මේ රටේ තිබුණා මිනිසුන් අතුරුදහන් වීමේ කුණු කන්ද මේ රටේ තිබුණා මිනිස් ඝාතන සිද්ධ වෙච්ච කුණු කන්ද යුද්ධ ඉවර වෙලත් මේ රටේ තිබුණා මාධ්‍යවේදීන් රට හැර යන කුණු කන්ද මේ රටේ තිබුණා පත්තර කතරවරු මහමග මැරෙන කුණු කන්ද මේ රටට තිබුණා මුළු ජාත්‍යන්තරයේම විරුද්ධ වෙච්ච කුණු කන්ද මේ රටට තිබුණා අපේ රණවිරුවන් ලෝකේ ජාත්‍යන්තරයේ පිළි නොගත් කුණු කන්ද මේ රටට තිබුණා අස්කිරි මල්වතු රාමඤ්ඤ මහා නිකායන් වල ගෞරවනීය මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේලා එපා කියද්දිත් මහනුවර නගරේ රේස් පැදපු අපේ සංස්කෘතිය නැති කරපු අපිට උරුම වූ අපේ බෞද්ධ පුරවරයට අවමන් කරපු ඒ රේස් පදින කුමාරවරුන්ගේ කුණු කන්දත් මේ රටේ තිබුණයි කියන එක මම මතක් කරන්න ඕනේ ඒගොල්ලන්ට බොහොම පැහැදිලිව ඒ කුණු කඳු මම ඉවත් කළා ඒ කුණු කඳු මම ඉවත් කළා ඒවා කොළොන්නාවේ කුණු කන්දට වැඩිය බරපතලයි ඒවා නගරයේ ගොඩ ගැසෙන කැලි කසල කුණු කන්දට වැඩිය බරපතලයි මම ජනාධිපති වෙන විට ලෝකෙන් අපේ රට තිබුණේ කොතනද අපේ හාමුදුරුවනේ මහා ලොකුවට රාජපක්ෂ මහත්තයලා කියනවා එදා බොහොම හොඳ රටක් තිබුණා ඒක අපි නැති කෙරුවලු රට කැඩුවලු විකුණනවලු එදා ලෝකේ රටවල් 200 ගානකට ආසන්නෙන් අපේ රටට මිත්‍ර රටවල් හිටියේ නැ අපි අතේ තියෙන ඇඟිලි ගානටවත් අනික් රටවල් ඔක්කොම විරුද්ධයි ජාත්‍යන්තර යුද අධිකරණ විදේශීය විනිශ්චයකාරවරු විදුලි පුටුව ලෝක බැංකුව ජාත්‍යන්තර මුල්‍ය අරමුදල ආසියානු සංවර්ධන බැංකුව ජපාන් ජයිකා බැංකුව මේ සියල්ල අපෙන් ඈත් වෙලා
ඒ සියල්ල ඈත් වෙලා පමණක් නොවේ අපේ රණවීරුවන් යුද්ධය කරලා ජයග්‍රහණය කරපු ශ්‍රේෂ්ඨ රණවීරුවන් යුද නාවික ගුවන් පොලිස් සිවිල් ආරක්ෂක ඒ සියල්ල ජාත්‍යන්තරෙ පිළි නොගන්නා බෝඩ් එකක් ඇදලා සීල් එකක් ගහලා මම ජනාධිපති වෙලා අපේ හාමුදුරනේ මම පොළොන්නරු ගියේ නැහැ මාව දිනවපු මාතලියට මං ආවේ නැහැ මං කොළඹ කන්තෝරුවේ ෆයිල් පෙරල පෙරල හිටියේ නැහැ මම ලෝකෙ වටේ ගියා රාජ්‍ය නායකයෝ හමු වුණා ඒ සියලු දෙනාට මම කරුණු කිව්වා මම කිව්වා මං අලුත් ආණ්ඩුවක් හැදුවා අවුරුදු 65ක් වෙන් වෙලා හිට ශ්‍රී ලංකා UNP එකට එකතු කෙරුවා මං ඒ පක්ෂ දෙකම දෑතට අරගෙනයි මම ආවේ අපිට තිබෙන චෝදනා ඉවත් කරගන්න අපිට තිබෙන පැමිණිලි ඉවත් කරගන්න අපේ නිදහසේ රට කරන්න දෙන්න එදා ඒ කුණු කඳු අස්සේ තිබුණ සිංහල දමිළ මුස්ලිම් අසමගිය වෙච්ච හිරිහැර තිබුණු සිත් බිඳීම් මොන තරම් හිටපු ගමන් ගිනි ගන්නවද ෆැක්ටරි හිටපු ගමන් කඩවල් ගිනි ගන්නවද ඒ ජාතික සමගිය පළුදු වෙලා තිබුණු මේ රට මං ලෝකේ අයිදිරියට ගිහිල්ලා කිව්වා මට මගේ රට ගොඩනගන්න දෙන්න මං ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරනවා මං මිනිස්සුන්ගේ නිදහස ස්ථාපිත කරනවා මං අතුරුදහන් වීම නැති කරනවා මං මිනිස් ඝාතන නැති කරනවා මම මගේ රට ප්‍රජාතන්ත්‍රවාදී සාමකාමී රටක් විදිහට ගොඩනගනවායි කියලා මම ඒ දේ කළා අපේ හාමුදුරුවනේ ලෝකේ කිසිම නායකෙක් මෑත යුගයේ දරුවනේ ඔබේ ඉතිහාස පොත පෙරලන්න දේශපාලන විද්‍යාපල් පෙරලන්න මම කළ දේ මෑත යුගයේ ලෝකේ කිසිම රාජ්‍ය නායකයෙක් කරලා නැහැ ලංකාවේ ජනාධිපතිට ඇමරිකාවේ ජනාධිපතිට වැඩිය බලයක් තිබුණා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 18 වෙනි සංශෝධනය රාජ ආණ්ඩුක්‍රමයක් හැදුවේ රටේ අග්‍ර විනිශ්චයකාරතුමා පත්කලේ ජනාධිපති රටේ නීතිපතිතුමා පත්කලේ ජනාධිපති රටේ පොලිස්පතිතුමා පත්කලේ ජනාධිපති කොමිෂන් සභා ස්වාධීන කියලා බෝඩ් එක ගහලා කොමිෂන් සභා ඔක්කොම පත්කලේ ජනාධිපති මම ඒව සියල්ල මගෙන් ඉවත් කරුවා ඒව ජනාධිපතිගේ අභිමතයට කරන දේවල් ඉවත් කරලා මම ඒව පාර්ලිමේන්තුවට බාර දුන්නා විවස්ථා සම්පාදක විවස්ථා මණ්ඩලයෙන් ඒවා ඒ පත්වීම් දෙන්න මම සකස් කළා මගේ බලතල දෙන්න ජනාධිපතිවරයා සතු අසීමිත රජකගේ බලතල ඉවත් කරන්න මම පාර්ලිමේන්තුවේ සහෝදර මැති ඇමතුරුන් ගාවට ගිහිල්ලා කෙවල් වලට ගිහිල්ලා පාර්ලිමේන්තුවේ කාමර වලට ගිහිල්ලා කන තැනට ගිහිල්ලා තේ බොන තැනට ගිහිල්ලා මම කිව්වා මගේ බලතල අයින් කරන්න 19 වෙනි සංශෝධනයට ඡන්ද දෙන්නයි කියලා මම එහෙමයි මේ රට ප්‍රජාතන්ත්‍රවාදී කෙරුවේ දරුවනේ ඔබ දන්නවා කියමනක් තිබෙන දේශපාලන විද්‍යාවත් එක්ක බලය සමග දූෂණයද පසුපස එනු ඇත කියලා බලය වැඩි වෙන්න කෙනෙකුට ඔහු දූෂණයට ලක්වීම නවත්තන්න පුළුවන් කමක් නැහැ. එය ලෝක ඉතිහාසයේ බලයත් දේශපාලනයත් එක්ක ඔප්පු කරලා තිබෙනවා දූෂණය පසුපස එනවයි කියලා. මම මේ බලතල අයින් කෙරුවා. මම පුංචි මිනිහෙක් විදිහට මම දුප්පත් පවුල කෙනෙක් විදිහට මම පොඩි මිනිස්සුත් එක්ක හැදිච්ච කෙනෙක් විදිහට මම ගමේ කුඹුරේ ඇල්ලේ පැලේ වෙලේ කමතේ හැදිච්ච කෙනෙක් විදිහට මම මගේ ආදරණීය ජනතාවට නිදහසේ ඉන්න සමාජයක් අද හදලා තියෙනවා. අද අතුරුදහන් වීම නැහැ. අද මිනිස් ඝාතන නැහැ. අද මාධ්‍යවේදි රට දාලා යන්නේ නැහැ. අද මාධ්‍ය ආයතන ගිනි ගන්නෙ නැහැ. අද පුවත්පත් කතුවරු මහමග මැරෙන්නේ නැහැ. ජාත්‍යන්තරේ පිළිගත් තාජුදීන් වැනි ක්‍රීඩකයින්ට එදා වෙච්ච මරණය අද ළඟා වෙන්නේ නැහැ. මම රට වෙනස් කළා අපි හාමුදුරුවනේ. අපිට කියනවා
රට විකුණනවා. රට බෙදනවා. රණවිරු දඩේම. කවුද රට වික්කේ? අපි වික්කද? පෝට් සිටි. කොළඹ වරාය නගරය. මං ජනාධිපති වෙන විට අක්කර 240ක් අක්කර 240ක් චීනයට සින්නක්කර ලියලා තිබුණේ. සින්නක්කර ලියලා තිබුණේ. මම ජනාධිපති වෙන විට ගාල් මෝදර හමුදා මූලස්ථානයේ කුඩු පට්ටම් කරලා යුද්ධයේ දිනපු හමුදාවට හමුදා මූලස්ථානයක් නැහැ මේ රටේ අදත්. හමුදා මූලස්ථානයේ කුඩු පට්ටම් කරලා පුජ්ජලික ගොඩනැගිලි වලට ගෙනහිල්ලා අද මිලියන් 43ක් මාසයකට දසලක්ෂ 43ක් ගෙවනවා. අපිට හමුදා මූලස්ථානයක් නැහැ. පිටරට කම්පැනි එකට සැංග්‍රිල්ලා සමාගමට ගාලු මුවදර හමුදා මූලස්ථානයේ තිබුණු අක්කර 6ක භූමි භාගය සින්නක්කර ඔප්පුවකින් දීලා මේ අනුරාධපුර පොළොන්නරු මාතලේ මහනුවර මහා ඓතිහාසික රාජධානිවල ශ්‍රේෂ්ඨ කතාව කියන ඉතිහාසයේ මතක සටහන් අවදි කරන ඔබෙත් මගෙත් මාතෘ භූමියේ රජකම් කළ කිසි රජෙක් අගමැතිකම් කළ කිසි අගමැති කෙනෙක් ජනාධිපතිකම් කළ කිසි ජනාධිපති කෙනෙක් මේ රටේ බිම් මංගලක් ලෝකේ තවත් රටකට විකුණලා නැහැ සින්නක් කර දීලා නැහැ රාජපක්ෂ මහත්තයා තමයි සින්නක් කර දුන්නේ කියන එක මම විවෘතවම මේ රටේ මුළු මහත් ජනතාවට මම මතක් කරලා කියනවා මම අහනවා අපිද රට වික්කේ කියලා අපිද රට වික්කේ කියලා යුද්ධේ කරපු නායකයා 2010 ජනාධිපති අපේක්ෂකයා වුණයි කියලා හිරේ දාලා තටු පරි ගලවලා ඔටුනු ගලවලා ජම්පරේ ඇඳලා හිරේට දැම්මා රණවිරු දඩේම අපිද කරේ රණවිරු දඩේම අපිද කෙරුවේ දෙමව්පියනි දරුවනේ දුටු ගැමුණු රජතුමා යුද්ධ කෙරුවේ තනියම නෙවෙයි දුටු ගැමුණු රජතුමාට හිටියා ඔබ කවුරුත් දන්නවා දස මහ යෝධියෝ හිටියා ගෝඨයිම්බරලා වේලු සුමනලා හිටියා ඒ දස මහ යෝධියෝ කියන්නේ සෙන්පති වගේම ඇමතිවරු මහින්ද රාජපක්ෂ මහත්තයාටත් යුද්ධ කරන්න දස මහ යෝධියෝ හිටියා ශ්‍රේෂ්ඨ රණවිරුව යුද හමුදා නායකයෝ ජීවිත පරිත්‍යාග කළ සටන් කරනකොට දහස් ගාණෙන් ජීවිත පූජා කරනකොට අපේ රණවිරුවෝ ඒ රණවිරුවන්ට අවශ්‍ය ශක්තිය දෙන්න එදා මහින්ද රාජපක්ෂ මහත්තයත් එක්ක මෛත්‍රීපාල සිරිසේනලා සුසිලි ප්‍රේමජයන්තලා නිමල් සිරිපාලද සිල්ලලා අනුර යාපලා මේ වගේ යෝධයෝ පිරිසක් හිටියා 2010න් පස්සේ ඒ යෝධයෝ අමතක වුණා. වෙන පැත්තකට ආණ්ඩුව ගමන් කරන්න ගත්තා. වටේ ඉන්න කේවට්ටේ හිටපු බමුණෝ ප්‍රසත්ති ගීපද කියපු අය මහ රජානෝ කියලා කිව්වා. ප්‍රජාතන්ත්‍රවාදී රටින් ගිලිහුණා. 18 වෙනි සංශෝධනයේ සම්මත කෙරුවා රාජාණ්ඩු ක්‍රමයක් ඇති වුණා ඒකාධිපතිත්වයක් බිහි වුණා රට තුල නිදහස නැතුව ගියා ඝාතන සංස්කෘතියක් ආවා ජාතික සමගිය කඩා වැටුණා බිඳුණා යුද්ධයෙන් පස්සේ ගොඩනගන්න තිබුණු රට යුද්ධයේ දිනලයි ජයග්‍රහණයත් එක්ක ලෝකේ ප්‍රබල රාජ්‍යයක් විදියට ශක්තිමත් කරන්න තිබුණු රට යුද්ධයෙන් පස්සේ ජාතීන් අතර සමගිය ගොඩනගන්න තිබුණු රට මොන පැත්තටද ගියේ කියලා තමුන්නාන්සලා දන්නවා. හරි පැත්තට ගියා නම් මාව මේ මාතලේ දිස්ත්‍රික්කයේ ජනතාව සමග 62,50,000කින් මාව මේ රටේ ජනාධිපතිවරයා කරන්නේ නැහැ.
එදා හරි පැත්තට ගියා නම් වැරදි පැත්තට ගිය නිසා තමයි ජනතාවේ තීන්දුව ගත්තේ මම රට ලෝකයා තුල පිළිගන්න තත්ත්වයට හදලා නිදහස ප්‍රජාතන්ත්‍රවාදී ශක්තිමත් කරලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මට බාර දීමත් එක්ක පක්ෂය ප්‍රජාතන්ත්‍රවාදී කරලා පහුගිය අවුරුදු තුනේ පෙරදිච්ච පක්ෂය 2015 ජනවාරියට පෙරදිච්ච ශ්‍රී ලංකා නිදහස් පක්ෂය 2015 අගෝස්තු මාසේ පෙරදිච්ච ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පාර්ලිමේන්තු මැතිවරණය මම අද මේ අවුරුදු තුනට මේ පක්ෂයේ පෙබරවාරි 10 වනදා මේ රටේ ජයග්‍රාහී පක්ෂයේ බවට පත් කරලා ඉවරයි කියන එක මම තමුන්නාස්සලට බොහොම පැහැදිලිව සඳහන් කරන්නට ඕනේ බොහොම පැහැදිලිව සඳහන් කරන්නට ඕනේ අපිට ආර්ථික අමාරුකම් තිබෙනවා ජීවන වියදම් පිළිබඳව ප්‍රශ්න තිබෙනවා විදේශ ණය කන්දරාව ඒත් එක්ක රුපියලේ අගය පහළ වැටුණා අපිට වෙච්ච ණය ගෙවීම් එක්ක ඒ ආර්ථිකයට බලපෑවා ජීවන වියදමට බලපෑවා ඒ නිසා යම් යම් අඩුපාඩුකම් දුර්වලකම් සිද්ධ වෙලා තිබෙනවා මම ආර්ථිකයේ කලමනාකරණයේ සම්පූර්ණයෙන්ම සම්මුතිවාදී ආණ්ඩුව තුල එකඟත්වයක් ඇතුව එක්සත් ජාතික පක්ෂයටයි බාර දීලා තිබුණේ නමුත් මට පේනවා රටේ ජනතාවට ආර්ථික වශයෙන් ප්‍රශ්න රාශියක් ගොඩ ගැහිලා තිබෙනවා ජීවන වියදම් පිළිබඳව ප්‍රශ්න තිබෙනවා ඒවා නිර්වෘල් කර යුතු වෙනවා ඒ නිසායි මම කිව්වේ මම පෙබරවාරි 10න් පස්සේ විශේෂයෙන්ම ජනතාවගේ ජීවන බර පිළිබඳව දේශීය කර්මාන්ත දේශීය ආහාර නිෂ්පාදනය අපේ අපනයන ද්‍රව්‍ය පිටරට යවන එක දේශීය කර්මාන්තත් එක්ක ඒ සියල්ලත් එක්ක ඒ ජනතාවට සහන දෙන රටේ ජාතික ආර්ථිකය ශක්තිමත් කරන දේශීය ආර්ථිකය ශක්තිමත් කරන වැඩපිළිවෙලට මම හදපු ආර්ථික සභාව හරහා මම අත තියලා තමුන්නාන්සේලාට තිබෙන මේ බර නිදහස් කරලා ආර්ථික වශයෙන් සමුදි රටක් විදිහට ගොඩ ගන්න ඒ කළ හැකි වගකීම් සහ යුතුකම් මම ඉෂ්ට කරනවායි කියලා තමුන්නාන්සේලාට මම විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕනේ මේ රට ප්‍රාදේශීය සභා ඡන්දය 10 වෙනිදා පැවැත්වෙන මේ රටේ ඒ පත්වෙන නාගරික මන්ත්‍රීවරු ප්‍රාදේශීය සභාවේ මන්ත්‍රීවරු ඒ සියලු දෙනාම ඔබේ ඡන්දයෙන් ඔබ පත් කරන ඔබේ නියෝජිතයෝ ඔබේ මන්ත්‍රීවරු ඔබේ නියෝජිතින් ඔබේ මන්ත්‍රීවරුන් වගේම ඔබ අමතය කරන්නට එපා ඒ සියලු දෙනාම ඔබේ ගම ඔබේ නගරය සංවර්ධනය කරන මගේ නියෝජිතයාද කියන එක අමතය කරන්න එපා කියන එක මම ඔබට ඉතාම පැහැදිලිව සඳහන් කරනවා ඇයි මම එහෙම කියන්නේ ඇයි ඔබ ඡන්දයෙන් පත් කරන ඔබේ නියෝජිතයා මෙන්ම ඒ නියෝජිතයා මා විසින් මගේ නියෝජිතයා බවට පත් කරන්නේ ඔහුට අවශ්‍ය නගරයේ ගම සංවර්ධනය කිරීමට මුදල් ඇතුළු සියලු සම්පත් ලබා දීමට මම මේ වගකීම බාර ගන්නවයි කියන එක ඉතාම පැහැදිලිව තමුන්නාන්සලට කියන්නට ඕනේ. ආණ්ඩු බලයක් නැති මිනිස්සුන්ට ජයග්‍රහණ ලබා දීලා ගම හදන්න නගරය හදන්න ඒගොල්ලන්ට සල්ලි එන තැනක් නැහැ. රටේ ජනාධිපතිවරයා විදිහටයි මම කියන්නේ. මම ඒ වගකීම ඔබේ ජයග්‍රහණයත් එක්ක බාර ගන්නවයි කියලා ඉතාම පැහැදිලිව. ඒ නිසා අපි හොඳ රටක් හදමු. හොඳ නගරයක් හදමු. මේ රට ගොඩනගන්න අපිට තිබෙන බාධාවන් අතරේ තේරුම් ගත යුතු ප්‍රධාන බාධා කුමක්ද? අපේ හාමුදුරුවනේ අපේ රටේ උගතුන් ඉන්නවා හොඳට. අපේ රටේ බුද්ධිමතුන් ඉන්නවා. අපේ රටේ විද්‍යාඥයින් ඉන්නවා. අපේ රටේ බහුශ්‍රතයින් ඉන්නවා මහා පරිණතයින් ඉන්නවා මහා සම්පත් තිබෙනවා ගසකොළ ඇලදොළ සතා සිව්පාවා මහ පොළව අසීමිත ධන නිධානය රට වටා මහ මුහුද ඒ සියල්ල තිබියදීයි අපේ රට දියුණු වෙන්නේ නැත්තේ
අපේ රට දියුණු වෙන්නේ නැත්තේ. දේශපාලඥින්ගෙන් භාගයක් ඉන්නේ බලය අරගෙන හොරකම් කරන අය. දූෂණය, වංචාව, නාස්තිය මේ රට තිබෙන රට ගොඩනගන්න තිබෙන ලොකුම බාධාව, අභියෝගය, බරපතලම ප්‍රශ්නය දූෂිත දේශපාලඥයින්. ඒ දූෂිත දේශපාලඥයින් පළවා හරින්න පෙබරවාරි 10 වෙනිදා තමුන්නාංශලගෙන් මම ඊටාම ගෞරවයෙන් ඉල්ලා සිටින්නේ බුලත් කොළය අත ලකුණ ඔබේ ඡන්දේ පාවිච්චි කරලා දේශපාලන වශයෙන් පිරිසිදු පිරිසක් මේ රටේ බිහි කරන්න තමුන්නාංශලා පෙරමුණ ගන්න කියලා මම තමුන්නාංශලගෙන් ඊටාත්ම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. අද උදේ මම කැඳෙව්වා මහ බැංකු බැඳුම් කර කොමිෂන් වාර්තාවේ නිර්දේශ ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් පක්ෂ දේශපාලන පක්ෂ නායකයින්ට කරුණු පැහැදිලි කරන සාකච්ඡාව. නීතිපති, ඒ වගේම මහ බැංකු අධිපති, අල්ලස් දූෂණේ කොමිෂමේ අධ්‍යක්ෂ ජෙනරාල්, ඒ සියලු දෙනා ආවා. මං ඔයේ ඒ සාකච්ඡාවේ පක්ෂ නායකයින්ට පැහැදිලි කරලා දුන්නා අපි ගෙනියන වැඩපිළිවෙල කුමක්ද කියලා. බොහොම පැහැදිලිව ඔබ දන්නවා 2008 ඉඳලා මේ මහා මංකොල්ලේ සිද්ධ වෙලා තියෙන්නේ. අසරණ වතු කම්කරුවගේ ඉඳලා පුජ්ජලික අංශයේ සේවකයන්ගේ සේවක අරසාදක අරමුදල, මහපොළ ශිෂ්‍යත්වයේ දෙන දරුවන්ගේ ශිෂ්‍යත් අරමුදල, ඔබේ ජීවිත රක්ෂණ රක්ෂණය කරන ඔබේ දුප්පත් පොදු ජනතාවගේ සල්ලි, ඔබ බැංකුවට ගිහින් දාන ජාතික ඉදිරි කිරීමේ සල්ලි, මේවෙන් තමයි ආණ්ඩුව මේ සල්ලි එකතු කරලා ඉස්පිරිතාලි බේට් ටික ගෙනත් දෙන්නේ, දරුවන්ට අධ්‍යාපනය දෙන්න ගොඩනැගිලා දෙන්නේ, ගුරුවරුන්ට පඩි ගෙවන්නේ, රජයේ සේවකින්ට පඩි ගෙවන්නේ, පාර හදලා දෙන්නේ. ඒ සල්ලි තමයි දෙමව්පියනේ දරුවනේ මේ මහා හොරකමේ මංකොල්ලේ ඉන්නේ. 2008 ඉඳලා 2016 වෙනකන් මේ මහා මුදල් මංකොල්ලේ සිද්ධ වෙලා තියෙනවා. මං ඔබට බොහොම පැහැදිලිව කියනවා ඒ සියලු දෙනාට දඬුවම් දීම, කඩිනම් කිරීම සඳහාත් ඒ විනාශ වෙච්ච මුදල් ඒ ආයතන වලින් ආපහු රජයට ජනතාවට ලබා ගැනීම සඳහාත් මම ඊටාම කඩිනම් වැඩපිළිවෙලක් හදලා අවසන් සියලු හොරුන්ට දඬුවම් දෙනවා. මොන පක්ෂේද මොන තනතුරේද ඒක මට කිසිම ප්‍රශ්නයක් නැහැ, කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි රට රකින්න ඕන, රට ඉස්සරහට ගෙනියන්න ඕන. ඒ නිසා අපි හොඳ රටක් ගොඩනගා ගන්න ඕන. අපි හෙට දවස වෙනුවෙන් අපේ වගකීම් සහ යුතුකම් අපි ඉෂ්ට කරමු. අපි මේ පුටුවල පැලවෙන්නේ නැහැ. අපි ව්‍යවස්ථාව වෙනස් කළා සදාකාලික බලයේ ඉන්න මම ව්‍යවස්ථාව වෙනස් කරන්නේ නැහැ. අද උගත් තරුණ පරපුරට, නව ලෝකයක් එක්ක දකින තරුණ පරපුරට මේ රට බාර දෙන්නට ඕනේ. පොදු ජන සමාජයක් ගොඩනගන්නට ඕනේ. අද රටවල් පාලනය කරන්නේ රජවරු නෙවෙයි. අද රටවල් පාලනය කරන්නේ රටවල ජනතාව. මම බොහොම ගෞරවයෙන්, මම බොහොම සතුටින් කියනවා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 19 වෙනි සංශෝධනයේ සම්මත කළාට පස්සේ මම මේ රට පාලනය කරන්නේ ජනාධිපතිවරුවත් රජෙක්වත් නෙවෙයි. මේ රට අද පාලනය කරන්නේ රටේ ජනතාවන තමුන්නාසලයි කියන එක මම බොහොම පැහැදිලිව තමුන්නාසලට කියන්නට ඕනේ. පැහැදිලිව කියන්නට ඕනේ. හාමුදුරුවනේ, අද අල්ලස් දූෂණ කොමිෂන් සභාවේ අධ්‍යක්ෂ ජෙනරාල්තුමා උදේ කියනවා සාකච්ඡාවෙන් සුසිල් ප්‍රේමජයන්ත ඇමතිතුමාටත් මතක ඇති, අපි 94 පාර්ලිමේන්තුවට ඇවිල්ලා චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිනියත් එක්ක තමයි ඔය අද තියෙන අල්ලස් දූෂණ කොමිෂන් සභාව පනත සම්මත කෙරුවේ. අපි චන්ද්‍රිකා මැතිනිගේ ආණ්ඩුවේ සම්මත කරපු පළවෙනි පනත. ඕක ඒකමතිකව සම්මත වුණා. දැන් අවුරුදු 23යි. මේ අවුරුදු 23ටම මේ කොමිෂන් සභාවෙන් දූෂණ චෝදනා යටතේ හිරේ ගිහින් තියෙන්නේ කී දෙනාද? දඬුවම් ඉදලා තියෙන්නේ කී දෙනාද? මේ අවුරුදු 23ටම 4 දෙනයි. 4 දෙනයි. කොහොමද වැඩේ? ඇයි? මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ? එදා උසාවියට අලුත් කඩේට ටෙලිෆෝන් කෝල් දීලා නඩු තීන්දුව වෙනස් කෙරුවා වගේ, ඕනෑට ඇපදුන්නා වගේ, ඕනෑ හිරේ දැම්මා වගේ අල්ලස් දූෂණ කොමිෂමටත්
බලපෑම් කරලා ලොකු ලොකු කට්ටිය හිටපු අය ඒවා ඔක්කොම දුර්වල කෙරුවා. ඒ ආයතන දුර්වල කෙරුවා. 23 අවුරුද්දකට අල්ලස් දූෂණ කොමිෂමෙන් දූෂණ චෝදනා යටතේ දඬුවම් ලැබලා තියෙන්නේ 4 දෙනායි. මහින්ද රාජපක්ෂ මගේ මිත්‍ර හිටපු ජනාධිපතිතුමා මම දැක්ක අයියේ කියලා දිනව තව දෙයක් මේ මම අර දැන් දවස් දෙකකට කලින් මාධ්‍ය ආයතන ගැඳවලා මම කතා කරලා කිව්වා මේ පහුගිය අවුරුදු 10ක් විදේශ ණය ගත්තේවා රුපියල් ත්‍රිලියන 10කට වැඩි මේකෙන් ත්‍රිලියන් එකක් තමයි පොත්පත්වල තියෙන්නේ අනිත් ඒවට වෙච්ච දෙයක් නැහැ කියලා මම කිව්වා මේ මම කිව්වේ බොහොම පැහැදිලිව රුපියල් වලින් කිව්වේ ඒ පුවත්පත් සාකච්ඡාවේ හිටපු සියලු පුවත්පත් කතුවරු ඇතුළු මාධ්‍යවේදීන් දන්නවා මහින්ද රාජපක්ෂ මහත්තයා අයියේ කියන රැස්වීමක මේ ජනාධිපති කියලා තියෙන්නේ ඇමරිකන් ඩොලර් ට්‍රිලියන් කියලා මට ඇත්තට ඔළුව අමාරුවක් නැහැ මට ඇත්තට ඔළුව අමාරුවක් නැහැ මම බොහොම පැහැදිලිව හොඳ ආර්ථික විශේෂඥයෙක් එක්ක කතා කරලා තොරතුරු හොයලා ගණන් ලියලා එවන් බොහොම හොඳට පැහැදිලිව කිව්වා මම මේ මාධ්‍ය සාකච්ඡාවේදී කිව්වා ලියනකොට වරද්ද ගන්න එපා ත්‍රිලියනයකට 1.12යි කියලාත් මං කිව්වා 1.12යි කියලාත් මං කිව්වා රුපියල් කියලාත් මම කිව්වා ඉතින් ඒක නිසා මහින්ද රාජපක්ෂ මහත්තයාට 2015 ජනවාරි 8 වෙනිදා ගණන් වැරදිච්ච විදිහට මට වරදින්නේ නැහැ කියන එක මම බොහොම පැහැදිලිව කියන්නට ඕන මට වරදින්නේ නැහැ එදා කරපු වැඩේ අනේ අදත් කරනවානේ අදත් කරනවානේ රැස්වීම වල සෙනඟ පෙන්නනවා ඒ දිස්ත්‍රික්ක ජනතාව නෙවෙයි අදත් කරන්නේ අර මගේ ජනාධිපති ඡන්දෙදි රැවටුණා වගේ වෙන දිස්ත්‍රික්ක වලින් ගෙනල්ලා පුරවනවා ඒක තමයි කරන්නේ දැන් ඊයේ පෙරේදා දඹුල්ල දිහා තිබ්බනේ රැස්වීම කුරුණෑගලින් බස් කීයක් ආවද අනුරාධපුරේ කොච්චර ආවද පොළොන්නරුවෙන් කොච්චර ගෙනාවද දන්නෝ දනි දන්නෝ දනි දැන් මම ඊයේ නුවරඑළියේ ඔබ දකින්න ඇති නුවරඑළිය රැස්වීම මගේ ඓතිහාසික රැස්වීම ඒ වරේලා මං ගියා බදුල්ලේ මගේ දේශපාලන ජීවිතයේ බදුල්ලේ නුවරඑළිය මං එහෙම සෙනගත් දැකලා නැහැ මට කියන්න පුළුවන් අපි පටන් ගත්ත අනුරාධපුරයේ ඉඳලා අපිට ජනතාවගේ ඒක රාශියම කොච්චරද කියලා බොහොම පැහැදිලිව අපි විශිෂ්ට ජයග්‍රහණයක් පෙබරවාරි 10 වෙනිදා දාබනවා ඒක කාටවත් වළක්වන්න පුළුවන් කමක් නැහැ ඒ නිසා අපි ශක්තිමත්ව ඉදිරියට යමු බුලත් කොලයට ගහන හැම ඡන්දයක්ම අත ලකුණට දෙන හැම ඡන්දයක්ම අපේ සහෝදර సంతානය තුල කුකුලට දෙන හැම ඡන්දයක්ම අපේ සහෝදර సంతානය තුල අස්සයට දෙන හැම ඡන්දයක්ම මේ රටේ ජනතාව පාවිච්චි කරන්නේ දූෂණයට විරුද්ධව අල්ලසට විරුද්ධව මේ රටේ නාස්තියට විරුද්ධව ඒකාධිපතිත්වයට විරුද්ධව ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කරමින් හොඳ රටක් හදන්න තමුන්නාංශලට බොහොම පැහැදිලිව මම කියන්නට ඕනේ අපි අද මේ තියෙන තත්වයෙන් රට ගොඩනගන්න බුලත් කොලේට හැර අනික් දෙන සියලු ඡන්ද ඒ සියලු ඡන්ද දූෂණය ශක්තිමත් කරන්න දූෂණය ශක්තිමත් කරන්න දූෂිත දේශපාලකයන් ශක්තිමත් කරන්න මට ඒක මොන පක්ෂද කියලා වැඩක් නැහැ මේ ආණ්ඩුව තුල එක්සත් ජාතික පක්ෂයේ සමහර අයට හිත් අමාරුවක් ඇති වෙලා තිබෙනවා මේ දූෂණ කොමිෂන් සභාව මම පත් කරලා වැඩ කටයුතු කරගෙන යනකොට ඒගොල්ල මගෙන් අහනවා අපිට ඔහොම කරන දේ හොඳද කියලා එදා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් මම ආණ්ඩුවෙන් අයින් වෙලා පොදු අපේක්ෂකයා වෙනකොට ඒත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් ඇහුවා ඔය කරන වැඩේ හොඳද කියලා මම ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයින්ට හෝ එක්සත් ජාතික පාක්ෂිකයින්ට මිනිස්සෙක් විදිහට මම විරුද්ධ වෙලා නැහැ. ඒ දේශපාලන පක්ෂ දෙකත් එක්ක කිසි වෙලාවක මම ඒ පක්ෂවලට මම වෛර කළා නැහැ.
මම සමවිතම විරුද්ධ වුණේ මම ද්‍රෝහි වුණේ මම සමවිතම විරුද්ධව කටයුතු කරුවේ ඒ දේශපාලන පක්ෂ පිටිපස ඉඳගෙන ඒවා පෙන්නගෙන මේ රට විනාශ කරන දූෂිත දේශපාලකයන්ට විරුද්ධවයි කියන එක ඉතා පැහැදිලිව මම සඳහන් කරන්නට ඕනේ මගේ අරමුණ රටේ පිරිසිදු පාලනයක් ඇති කිරීම සඳහායි ඒ විදිහට ඒ කටයුතු කළේ ඒ නිසා අපිට හෙට දවස හොඳ දවසක් අපි කරගමු අපි අලුත් ගමනක් යමු හොඳ ප්‍රාදේශීය සභාවක් හොඳ නගර සභාවක් විනයගරුක මන්ත්‍රී මණ්ඩලයක් හික්මීමක් ඇති මන්ත්‍රී මණ්ඩලයක් ඒ කාලේ විත්ත දේ මතකනේ රාජපක්ෂ ආණ්ඩුවේ කඩාවැටීම ඇති උනේ ඒ කාලේ හිටු ප්‍රාදේශ සභා නගර සභා සභාපතිවරු භාගයක් කරපු වැඩ තමුන්නාන්සල දන්නවා ස්ත්‍රී දූෂණ මිනී මෙරුම් මත් කුඩු කොච්චර අහුණාද මම මගේ සභාපතිවරුන්ට මගේ මන්ත්‍රීවරුන්ට පත් වෙන එහෙම හැසිරෙන්න දෙන්නේ නැහැ එහෙම එකක් කළොත් එක සැරෙම මම එයා ගෙදර නැන්නම් මගේ වුණත් කරන්න දෙන්නේ නැහැ එයා හිරේ ඒක මම බොහොම පැහැදිලිව කියනවා එහෙම නැතුව මේ රට හදන්න බෑ මගේ පක්ෂයේ මිනිස්සුන්ට කියලා මම වැරදි කරන්න දෙන්නේ නැහැ එතනයි හැදෙන්න ඕන තැන ඒ නිසා අද දවසේ මේ සන්ධ්‍යාවේ ඔබ සියලු දෙනා හමු වීම ගැන මා ඉතාමත්ම සතුටු වෙනවා මේ ආදරණීය ජනතාවගෙන් මම ගෞරවයෙන් ඉල්ලා සිටින්නේ රට රැක ගන්න දූෂිත දේශපාලකයන් පළවා හරින්න ප්‍රජාතන්ත්‍රවාදී ශක්තිමත් කරන්න ගම නගරයේ සංවර්ධනය කරන්න ඔබේ සම්පත් ඔබේ ධනය රටේ ධනය ආරක්ෂා කරන්න බුලත් කොලේට දහවනදා ඔබේ ගෞරවනීය ඡන්දේ පාවිච්චි කරන්න මේ රැස්වීම සඳහා වැඩම කළ වන්දනීය පූජනීය මහා සංඝරත්නය අනිකුත් ගෞරවනීය පූජකතුමන්ලා අපේ සහෝදර මැති ඇමතිවරු මේ දිස්ත්‍රික්කයේ ලක්ෂ්මන් පෙරරා නියෝජ්‍ය ඇමතිතුමා නන්දි මිත්‍ර ඒකනායක ඇමතිතුමා උජිත් අනුරාධ මැතිතුමා ඒ වගේම යාලිගම පළාත් ඇමතිතුමා යසමාන මැතිතුමාලා මේ සියලු දෙනාම ආසන සංවිධායකරු අපේක්ෂක මහත්මාත්මීන් පැමිණි ඔබ සියලු දෙනාටම මගේ ගෞරවනීය ස්තුතිය පුද කරමින් විජයග්‍රාහී දේශපාලන ගමනකට දේශීයත්වය අගය කරන අපේකම් අපේ උරුමයන් ආරක්ෂා කරන සුරකින අපේම දේශයට ගරු කරන පාලනයක් සඳහා පිරිසිදු රාජ්‍ය පාලනයක් ඇතුව පිරිසිදු යහපත් සමාජයක් ගොඩනගන්න අප සියලු දෙනාම එක්ව කටයුතු කරමු ඔබ සියලු දෙනාට තෙරුවන් සරණයි ජය වේවා ජය වේවා ජය වේවා